සුබ දවසක් වේවා ආදරම් මේ තාත්තේ පුතේ දුවේ. ජීවිතේ සුන්දරත්වයේ භුක්ති විඳින්න හැම කෙනෙක්ම කැමතියි. හැබැයි මේ සුන්දරත්වයේ භුක්ති විඳින්න නිදහසේ කැමති වෙන්නේ පොඩි කාලේ විතරයි. ඊට පස්සේ ඒ සුන්දරත්වය නිදහසේ භුක්ති විඳින්න හරිම බයයි. ඇයි ඒ? මිනිස්සු කියන්න පටන් ගන්නවා නේ මේ ළමෙක් වගේනේ මේ හැසිරෙන්නේ, බබ්බු වගේනේ හැසිරෙන්නේ. එහෙනස මේ ළමෙක් වගේ හැසිරෙන්නේ, බබ්බු වගේ හැසිරෙන්නේ කියන එකට හරිම බයයි. ඉතින් ඒ නිසා අපි හැම වෙලාවෙම අර ළමා කාලය, ඒ ළමා ගතිය අපේ ජීවිතවල තියාගන්නේ ටික කාලයයි, සුන්දර කාලය. ඊට පස්සේ අපේ ජීවිතවල ගොඩාක් දේවල් වෙනස් වෙලා යනවා. රත්‍රන් අම්මේ තාත්තේ පුතේ දුවේ, ජීවිතයේ කියන දේ හරිම ලස්සනයි. හැබැයි ඒ ලස්සනකම තියෙන්නේ මේ මොහොතේදී ඒ සුන්දරත්වයේ භුක්ති විඳොත් විතරයි. ඒ සුන්දරත්වයේ භුක්ති විඳ ගන්න බැරුව ගියොත් ජීවිතේ අපරාධය. ඒ නිසා ඔබේ ওই තියෙන ළමා ගතිය නැති කරගන්න එපා. සමහර ලාට ඔබට මේ කෑමක් දැක්කම කන්න හිතෙනවා. මේ වොන්චිල්ලාවක් දැක්කම පදින්න හිතෙනවා. මේ කෑ ගහන්න හිතෙනවා, හූ කියන්න හිතෙනවා. නමුත් මේ ඔක්කොම හිතුණත් මේ මොහොතේදී අපි එකක්වත් කරන්නේ නැහැ. ඔක්කොම අන්තිමට කියනවා ඒවා ළමයි කරන දේවල්නේ කියලා. අම්මේ තාත්තේ පුතේ දුවේ, මේ සුපවත් තරණේ අපි ලාෆින් තෙරපිස් එහෙම කරනකොට නේ මිනිසුන්ට කියනවා දැන් කකුල් දෙකෙන් හිනා වෙන්න, අත් දෙකෙන් හිනා වෙන්න, බඩෙන් හිනා වෙන්න, ඇඟෙන් හිනා වෙන්න, කෑ ගහලා හිනා වෙන්න කියලා කියනවනේ. එතකොට මේ කෑ ගහලා හිනා වෙනවා මේ ආච්චිලා සීයලා වැඩිහිටි ඔක්කොමලා නේ. ඊට පස්සේ ඒගොල්ලන්ගේ ජීවිතවල මේ ඇතුලේ පොඩි වෙනසක් ඇති වෙනවා, දන්නේම නැතිව පුංචි වෙනසක් ඇති වෙනවා. දැන් මේ වෙනස ගොඩක් වැදගත්. මේ රිලැක්සේෂන් එකේ තමයි අම්මේ තාත්තේ පුතේ දුවේ ජීවිතයේ මේ වෙනස ඇති වෙන්නේ. ඒ නිසා ගොඩක් වෙලාවට අපිට හිතෙන්නේ අපි මේ සැරපරුෂ වෙලා, දර දඬු වෙලා, ඒ ලොකු වගකීමක් තියෙනවායි කියලා ඔළුවේ දාගෙන හිටපුවාම. ඉතින් සමහර වෙලාවට මටත් එහෙම වෙනවා. ඉතින් සමහර වෙලාවට මාත් එක්ක කතා කරන අයත් කියනවා ෆාද විහිළුවක් කරන්නකෝ නේ. ෆාද විහිළුවක් කරන්නකෝ අපිට හිනා වෙන්න. මනුස්ස මට්ටම තුල මාත් ආයේ කල්පනා කරලා බැලුවා නේ. දැන් ඩරල් කියන ප්‍රතිරූපයයි මේ ඔක්කොමත් එක්ක විහිළු කරන්න තේරෙන්නේ නැහැ, විහිළු කරන්න දන්නේ නැහැ, විහිළු කරන්න අමාරුයි. මොකද විහිළු කරන්න අමාරු, හැම වෙලාවෙම සීරියස් දෙයක් විතරයි කතා කරන්නේ මගේ ජීවිතේ. ඒ නිසා මටත් සමහර වෙලාවට දැනලා තියෙනවා නේ මේ සුන්දර ජීවිතේ සුන්දරත්වේ නැති කරගන්නේ අපි. දන්නේම නැතුව අපි තමයි ඒ සුන්දරත්වේ නැති කරගන්නේ. ඒ නිසා මේ සුන්දරත්වේ වෙනුවට අපේ ජීවිතවල ගොඩාක් බැරි අමාරුකම් සහ වේදනාත්මක අත්දැකීම් තියාගෙන ඉන්නවා. එහෙනම් හැම දවසකම අම්මේ තාත්තේ පුතේ දුවේ චූටි වෙලාවක් ගන්න ඔබ වෙනුවෙන් අරගෙන ඔබ ඔබත් එක්ක විනෝද වෙන්න. මට මතකයි පුංචි කාලේ නෙමෙයි මේ සුපුවත්තන්නට ආවට පස්සේ මගේ ඔෆිස් එකේ මන් තියාගෙන හිටියේ ඩිංකි කාස් පොඩි ඒවා. ඉතින් ඒව තියාගෙන මම බිමේ ඉඳගෙන මට මහන්සි වුණාම නේ දෙකක් හොඳට වයින් කරලා මම ඉතින් යවනවා, රේස් යවනවා එක එක. ඉතින් ගිහිල්ලා ඉතන එක එක තැන හැප්පෙනවා, ආය අරගෙන එනවා, ආය යවනවා. එක දවසක් මම එක්කෙනෙක් ඇවිල්ලා බලාගෙන ඉඳලා කියනවා ෆාද මේ මොනවද අපි හිතුවේ නෑනේ ෆාද මේ මෙච්චර පොඩි ළමෙක් වගේ ජීවත් වෙනවයි කියලා මේක ඇතුලේ. හැබැයි මගේ ජීවිතේ මහන්සි නිවාගත්ත විදියන්නේවා. ඒ නිසා මේ ඔන්චිල්ලාවට ඇවිල්ලා සමහර වෙලාවට මම ඔන්චිලි පදිනවා මේ විදියට. මේ ඔන්චිලි පදින්නේ වෙන කිසිම දෙයක් නිසා නෙමෙයි නේ, මගේ මනසට අවශ්‍ය කරන රිලැක්සේෂන් එක ලබා ගන්න. ඒ නිසා ඔබේ මගේ සිතට අවශ්‍ය කරන ඒ රිලැක්සේෂන් එක, මේ නිවාඩුව දැනුණත් හැඟුණොත් ඔබේ මගේ ජීවිතයට පුළුවන්කමක් තියෙනවා එතනින් ඔබට ගිහිල්ලා බොහෝ දේවල් කරන්න. ඒ නිසා තමයි මේක තමයි ජීවිතේ මුහත් තියෙන විදිය. එකක් ඇත්ත ස්පිරිචුවැලිටි එක තුළ යාඥා ජීවිතය. යාඥා ජීවිතයේ මිනිස්සුෙකුට තියෙන්න අපේ ජීවිත හොඳට මෝහත් වෙනවා.
ඒ වගේම තමයි රත්නනම් මේ තාත්තිපුතේ දුවේ යක්ඥා ජීවිතයට ඊට පස්සේ තියෙන දේ තමයි රිලැක්සේෂන්. ඒ නිසා ඔබේ ජීවිතේ මුහුදු වෙරළට යන්න, ගිහිල්ලා සෙල්ලම් කරන්න, මේ විනෝද චාරිකාවන් යන්න, ඊට පස්සේ කොහේ හරි පාක් එකකට ගිහිල්ලා එතන තියෙන සුන්දරත්වයේ භුක්ති විඳින්න, වෝටර් වර්ල්ඩ් එකකට යන්න, මාළු ඇති කරන තැනකට යන්න, ගිහිල්ලා කුඹුරකට යන්න, ගිහිල්ලා මේක ඔබේ අවශ්‍ය කරන ඒ මනසට ශාන්තිය අරගෙන එන්න. එදාට ඔබට තේරේවි රත්රනම් මේ තාත්තිපුතේ දිවේ ජීවිතේ කියන දේ හරිම සුන්දරයි, ජීවිතේ කියන දේ හරිම ලස්සනයි. ඒ විතරක් නෙමේ, මේ ජීවිතේට අරුතක් තියෙනවා. නැත්තම් ගොඩක් වෙලාවට මොනවද කියන්නේ, we are really tired කියලා විතරයි කියන්නේ. දැන් නම් හරි මහන්සි ෆාද, වැඩ කරලා මහන්සි, හම්බ කරලා මහන්සි, ජීවත් වෙලා මහන්සි, හැම දෙයක්ම එපා වෙලා තියෙන්නේ කියලායි කියන්නේ. ඒන්ස රත්නනම් මේ තාත්තිපුතේ දුවේ එපා විච්ච ජීවිතයට නව අරුතක් ලැබෙන්න, ඔබේ ජීවිතයේ හැසිරීම ක්‍රියාපටිපාටිය වෙනස් කරගන්න. එදාට ඔබට තේරේවි ජීවිතය කියන දේ කර්කශක දෙයක් නෙමේ, ජීවිතය කියන දේ සුන්දර අත්දැකීමක් කියලා. චිස්මීටයි.